හෙලෝ ආයුබෝවන්, අද වීඩියෝ එකෙන් අරන් ආවේ ඔයාලා ගොඩ දාන ක්‍රමයක් සහ අලුතෙන්ම රිලීස් වුණු බෙටින් සයිට් එකක් ගැන විස්තර අරගෙන. ඉතින් එහෙමනම් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න, මොකද මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන ගමන් තමා ඔයාලට වොයිස් එකක් දෙන්නේ. මට වීඩියෝ එකේ ඔයාලට කියන්න අමතක වෙන දේවල් මම වීඩියෝ එකේ තැනින් තැන කියනවා. හොඳයි, අද අරන් ආව මේ උණු උණුවේ රිලීස් වුණු බෙටින් සයිට් එකේ නම තමයි DB Bet කියන්නේ. BD නෙමෙයි DB. ඉතින් මේ සයිට් එක රිලීස් කරපු දවසේම මම ඔයාලට මගේ අප්ඩේට්ස් WhatsApp group එක හරහා ඔයාලව දැනුවත් කරා. ඉතින් තවමත් චාන්ස් එක තියෙනවා මේ සතිය ඉවර වෙන්න කලින් ඇකවුන්ට් එකක් හදාගන්න. මොකද මේ සයිට් එක ඇවිල්ලා සතියක්වත් නෑ. ඒ කියන්නේ මේ සයිට් එක රිලීස් කරලා සතියක්වත් නෑ. ඒක නිසා මුලින්ම හදන ඇකවුන්ට් වලට ඔයාලා ඇක්ටිව් ප්ලේයර්ස්ලා නම්, ඒ කියන්නේ ඔයාලා මේකත් එක්ක එක දිගටම සම්බන්ධ වෙලා ලොකු ලොකු වින් ගන්නවා නම් ඔයාලට ලොකුවටම වින් කරන්න සහ බෝනස් ගන්නත් පුළුවන්. සමහර අයට මං කියන එක තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා මම මේ සයිට් එක රිලීස් වුණු දවසේම ඇකවුන්ට් එකක් හදාගත්තා. ඉතින් ඒකේ ස්ක්‍රීන්ෂොට් ටිකක් පෙන්නන්නම් කොහොමද වින් කරලා තියෙන්නේ කියලා. හිතා ගන්න පුළුවන්නේ වැඩේ කොහොමද කියලා. ඔව්, මේක ඔයාලා ලොස්ට් වෙලා ඉන්න අය නම්, ඒ කියන්නේ බර ගානක් එක එක සයිට් වලට දාලා ලොස්ට් වෙලා තියෙනවා නම් සුපිරිම සයිට් එකක් තමයි මේ. ඉතින් බය නැතුව කියන්න, ඉතින් බය නැතුව මම කියනවා මේකට ලොකු ගානක් දාලා ලොකු ගානක් නම් හොයන්න පුළුවන් සුපිරියටම කියලා. ඒක මේ ප්‍රූෆ් වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම කීවේ දැම්ම ඇකවුන්ට් හදාගන්න. මේ ඇකවුන්ට් එක නැති වෙන්නේ නැති වෙන්න, නැති වෙන්නේ නැති විදිහකට සේව් කරලා, ඇකවුන්ට් නම්බර් සේව් කරලා, Gmail save කරලා තියාගන්න පුළුවන් නම් මෙන්න මේ Google Notepad එක ඔයාලගේ ෆෝන් එකට දාගන්න. ඒක Google එකේ සර්ච් කරලත් ගන්න පුළුවන්. ඉතින් ඒකට සේව් කරගත්තොත් ඔයාලගේ Gmail එක ඔයාට තියෙන තාක්කල්, ඒ කියන්නේ ඔයාගේ Gmail එක ඔයාගේ ෆෝන් එකේ හෝ ඔයා ලියලා තියෙනවා නම් තියෙන තාක්කල් මේ Notepad එකට දාන සියලුම දේවල් ඔයාට බලන්න පුළුවන්. තවත් පුදුම සහගත දෙයක් තමයි මගේ ප්‍රොමෝ කෝඩ් එක තියෙන්නේ ලංකාවේ 10 දෙනා අතරේ. හිතා ගන්න පුළුවන් නේද වින් කොහොමද කියලා. ඉතින් මගේ ප්‍රොමෝ කෝඩ් එකේ වාසි ගොඩක් තියෙනවා. එකක් තමයි සීයට අනූවක් පර්සන්ටේජ් එකකින් වින් වැඩි කරනවා ඔයාලගේ ඇකවුන්ට් එකේ. තවත් වාසියක් තමයි ඔයාලා 5000ක් ඩිපොසිට් කරොත්, ඒ කිව්වේ ඔයාලා රුපියල් 5000ක් ඩිපොසිට් කළොත් ඒකට බෝනස් මුදල් එකතු වෙලා රුපියල් දහදාහක් එනවා. ඒ කියන්නේ සීයට සීයක්ම බෝනස් එක්කුත් හම්බෙනවා. සීයට අනූවක පර්සන්ටේජ් එකකින් වින් වැඩි කරනවා, සීයට සීයක්ම බෝනස් එක්කුත් හම්බෙනවා. තවත් වාසි හම්බෙනවා. මොකද ඔයාලා ඉක්මනට හැදුවොත් ඔයාලට තවත් වාසි හම්බෙනවා. මොකද තවමත් ලංකාවේ කට්ටිය මේක ඇකවුන්ට් එක හදන්න තියා මේ ඇකවුන්ට් එක ලංකාවේ දන්නේවත් නෑ. දන්නේවත් නැති අය ඉන්නවා. ඉතින් ඉක්මනටම ගිහින් හදාගන්න. ඔයාලා සෙල්ලම් කරන්න හිතන් ඉන්නවා නම් සෙල්ලම් කරන දවසේ නෙමෙයි දැම්ම හදාගන්න. මොකද ඔයාලට මේක වටිනම චාන්ස් එකක්. මම පහලින් දාලා තියන්නම් මේකට රෙජිස්ටර් වෙන ලින්ක් එක සහ ප්‍රොමෝ කෝඩ් එක. ඉතින් කාටවත් අමතක වෙන්නේ නැති ප්‍රොමෝ කෝඩ් එකක් තමයි මං ඔයාලට දීලා තියෙන්නේ. මම මේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහින් ප්‍රොමෝ කෝඩ් එක ලියාගෙන හරි මතක තියාගෙන හරි ලින්ක් එකෙන් ගිහිල්ලා ඇකවුන්ට් එක හදාගන්න ඕනේ. ඉතින් ඇකවුන්ට් එක හදන්න වෙබ්සයිට් එකෙන් හදන්න එපා. ඔයාලා ඇප් එක අරගෙන හදන්න එක වඩා සේෆ්. ඉතින් Apple use කරන උදවියට නම් තාම ඇප් එක දාලා නෑ අලුත් සයිට් එක නිසා. ඉස්සරහට එයාලා Apple users ලටත් ඇප් එක හදලා දෙයි. ඉතින් එයාලා Apple users කරන කට්ටිය වෙබ්සයිට් එකෙන් ඇකවුන්ට් එක හදාගන්න. හරි, Android app එක ඉන්ස්ටෝල් කරගෙන ඇප් එක ඕපන් කරගෙන මම මේ කරන ස්ටෙප්ස් ටික ෆලෝ කරන්න. හරියටම වින් වැඩි ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. හරි, ඇප් එක අපි DB bet එකේ ඇකවුන්ට් එකක් ඉස්සෙල්ලා හදලා පෙන්නන්නම්. ඉස්සෙල්ලාම ඇප් එක ගන්න ඕනේ. මං ලින්ක් එක පල්ලෙහෙන් දාලා තියන්නම්. ලින්ක් එකෙන් ගිහිල්ලා ඇප් එක අරගෙන ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තයින් පස්සේ මෙතන ඔයාලට පේනවා නේද රෙජිස්ටර් කියලා බටන් එකක් තියෙනවා. ඒ රෙජිස්ටර් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙහෙම තුනකින් බලා ගන්න පුළුවන්. ඒකෙන් one click දීලා මම දැන් ඇකවුන්ට් එක හදනවා. හරි, ඊට පස්සේ මෙන්න මේ ටික මේ විදිහට ෆිල් කරගන්න මම පුරවන විදිහට. ඉතින් ප්‍රොමෝ කෝඩ් එකට DANUX කියලා කැපිටල් අකුරෙන් දාන්න, අමතක කරන්න එපා, කැපිටල් අකුරෙන් දාන්න. හරි, ඊට පස්සේ රෙජිස්ටර් දෙන්න. ප්‍රොමෝ කෝඩ් එක හරියටම දෙන්න, නැත්තම් ඇකවුන්ට් එක හදලා වැඩක් නෑ. හරි. ඊට පස්සේ, හරි, ඊට පස්සේ මේ I am not robot කියන එකට ක්ලික් එකක් දීලා ඔයාට එන ටාස්ක් එක කම්ප්ලීට් කරලා වෙරිෆයි කරන්න. හරි, ඊට පස්සේ ඔයා මේ ඇකවුන්ට් නම්බරේ පාස්වර්ඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් හරි අරගෙන කොපි කරලා ෂෙයා කරලා කොහොම හරි සේව් කරගන්න. මං අර කිව්ව විදිහට Google Notepad එකට හරි සේව් කරගන්න. හරි, ඊට පස්සේ නෙක්ස්ට් කරගන්න. හරි. හරි, ඊට පස්සේ ඔයාලා සාර්ථක ඇකවුන්ට් එකක් හදලා ඉවරයි. ඒ වුණාට තව මේකේ වැඩ කොටසක් තියෙනවා ඔයාට මම කියපු බෝනස් මුදල් ගන්න නම්. ඒකට මේ මං කරන විදිහටම ඉතුරු ටිකත් ෆිල් කරගන්න. ඊමේල් ඇඩ්‍රස් එකක් දීලා වෙරිෆයි කරගන්න ඉස්සෙල්ලම. මං ඊමේල් ඇඩ්‍රස් එක ගහනවා. හරි, ඊට පස්සේ සෙන්ඩ් කෝඩ් කියන එක ඔබන්න. එතකොට ඔයාට ඔයාගේ ඊමේල් එකට කෝඩ් එකක් එයි. කෝඩ් එක මෙතෙන්ට ඇඩ් කරන්න ඕනේ. ඒ කෝඩ් එක ඇඩ් කරලා ඇක්ටිවේට් කරගන්න ඕනේ. හරි, මම කෝඩ් එක දාලා ඇක්ටිවේට් කරා. හරි, ඊට පස්සේ ඔයා ෆෝන් නම්බර් එක ලින්ක් කරගන්න ඕනේ. ෆෝන් නම්බර් එකත් ලින්ක් කරගන්න. මේ දවස්වල ඇකවුන්ට් ගොඩක් කට්ටිය හදන හින්දා ෆෝන් නම්බර් එකට කෝඩ් එක එන්නම නැති වෙන්න පුළුවන්. WhatsApp එකට හරි Telegram එකට හරි එනවා. පොඩ්ඩක් ඒ දෙකත් බලලා කොහොම හරි ෆෝන් නම්බර් එකත් වෙරිෆයි කරගන්න, නැත්නම් ඔයාලට බෝනස් මුදල් හම්බෙන්නේ නෑ. ඉතින් එන්ටර් ඩීටේල්ස් කියලා තියෙන තැන ඔයාගේ සර්නේම් එකයි ෆස්ට් නේම් එකයි එතෙන්ට ඔයා කැමති නම් විතරක් දෙන්න පුළුවන්. ඔයාගේ නමක් දෙන්න ඕනේ. ඒ කියන්නේ මම දාගෙන ඉන්නේ ධනුක් කියලා. අන්න ඒ වගේ නමක්. එතකොට තව ඔය කට්ටිය එක එක නම් දාගෙන ඉන්නේ. විනී ප්‍රොඩක්ෂන් කියයි. ඔහොම තියෙන එක එක ඒවා. ඉතින් අන්න ඒ වගේ දැන් ෆ්‍රී ෆයර් ගහන අය මං ඉන්නේ SL මාරයා කියයි, එනවා මේවා. මං ඉතින් මාරයා කියලා දැම්මා. හරි, ඊට පස්සේ මේ ඔයා මේ 18ට වැඩි බර්ත් එකක් දෙන්න. 18ට වැඩි නම් ඔයාගේ බර්ත් එක දෙන්න. හරි, ඊට පස්සේ ප්ලේස් your බෙට් එකට 18ට වැඩි අගයක් දෙන්න. ඔයාගේ බර්ත් එකේ බලලා දෙන්න. ඊට පස්සේ ඔයා මෙතන ඔයා ඉන්න තැන ඔයාගේ විස්තර දාන්න ඕනේ. ඇඩ්‍රස් එක, සිටි එකයි, ඇඩ්‍රස් එකයි නෝර්ත් සෙන්ට්‍රල් කියලා මං දැම්මා. හරි, ඇඩ්‍රස් එකත් පුරවගෙන සේව් දෙන්න. සේව් නෙවෙයි, ඇඩ්‍රස් එක පුරවගෙන. ඊට පස්සේ මෙතන ID document ඉල්ලනවා. එතන ඔයා ID document හරි ඔයාගේ ඩ්‍රයිවිං ලයිසන් එක හරි ටික් එකක් දාන්න. මං ID document කියලා දෙනවා. එතන ඔයාගේ identity document අංකේ මෙතනට ගහන්න ඕනේ. ඉතින් මං මේ විදිහට මගේ ID අංකේ මෙතන ගහ ගන්නවා. ට්‍රීස් කියන එකට ඒකට මුකුත් දාන්න ඕනේ නෑ. If you have කියලා තියෙන එකෙන් අවුලක් නෑ. If have කියලා තියෙන තියෙනවා නම් විතරක් දාපන් ඒක. හරි, ශ්‍රී ලංකා කියලා ටයිප් කරලා සේව් දෙන්න. හරි, චේන්ජ් සක්සස්ෆුල් කියලා වැටෙනවා. හරි, ඊට පස්සේ පර්සනල් ප්‍රොෆයිල් එක අපි පුරවලා ඉවරයි. ඒ වුණාට ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගත්තේ නෑ. අනිවාර්යෙන් ෆෝන් නම්බරෙත් වෙරිෆයි කරගන්න. හරි. හරි, සාර්ථකව දැන් ඇකවුන්ට් එක හදලා ඉවරයි. ඉතින් මේ විදිහටම ඇකවුන්ට් එක හදාගන්න, නැත්නම් ඔයාලට බෝනස් මුදල සහ 90ක් වින් චාන්ස් එකක් දෙන මගේ ප්‍රොමෝ කෝඩ් එක ඇතුළත් කරන්න. පළවෙනි 10 දෙනා අතර තියෙන ප්‍රොමෝ කෝඩ් එක අනිවාර්යයෙන්ම වින් චාන්ස් වැඩි, ඒක ඇතුළත් කරලා ඔයා සෙල්ලම් කරලා බලන්න. මං සෙල්ලම් කරන වීඩියෝ එකකුත් අනිවාර්යෙන් දැන් පෙන්නන්නම්. දැන් වෙලාව තිබ්බොත් කරලා පෙන්නන්නම්. ඒ කියන්නේ දැන් සල්ලි දාගන්නත් එපේ. සල්ලි දාගෙන මං ඔයාලට මැච් එකක් ගහලා පෙන්නන්නම්. එහෙනම් ස්ක්‍රීන් රෙකෝඩ් එක නතර කරන්න. හරි, එහෙනම් වීඩියෝ එක හරියට බලලා ඔයා හරියටම ඇකවුන්ට් එක හදාගන්න. ඒ වගේම තමයි ඔයාලට මේ සයිට් එකේ තාම බැංකු හරහා ඩිපොසිට් කර ගැනීමේ හැකියාවක් නැහැ. ඒක නිසා මම ඔයාලට විශ්වාසවන්තම ඒජන්ට් කෙනෙක් හඳුන්වලා දෙන්නම්. එයාගේ නම්බරේ ගන්න මට WhatsApp message එකක් දාන්න. මම මගේ නම්බරේ ඩිස්ක්‍රිප්ෂන් එකේ චැට් බොක්ස් එකේ දාලා තියන්නම්. හරි, එහෙනම් හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කොහොමද DB bet එකේ ටිප්ස් එකක් භාවිතා කරලා වින් කරන්නේ කියලා.